Hello friends, welcome to Ushan Bro YouTube channel. ඉතින් මම මේ කලින් වීඩියෝ එකකදී කලින් වීඩියෝ එක ඇත්තටම පෙන්නුවා YouTube වීඩියෝ හදන්න පුළුවන් දැනට තියෙන හොඳම සුපිරිම ඇප් එක. ඉතින් ඒ ඇප් එක ගැන මම ඉන්ට්‍රොඩක්ෂන් එකක් වගේ ඒකේ තියෙන බේසික් ෆීචර්ස් ගැන අපි කොහොමද වොලියුම් ඇඩ්ජස්ට් කරන්නේ කොහොමද අපි ඒකේ මම ගොඩක් දේවල් ඒකේ එක්ස්ප්ලেইন කරා ඇත්තටම ඉන්ට්‍රොඩක්ෂන් පාර්ට් එක විතරේ වීඩියෝ එකේ. ඊට උඩ ඇප් එක ගැන එතකොට මේ වීඩියෝ එක බලන්න අනිවාර්යෙන් ඉන්ට්‍රොඩක්ෂන් එක බලලා මේ වීඩියෝ එකට එන්න. එතකොට ඇප් එකේ නම InShot. ඉතින් ඒකේ මම පෙන්නලා තියෙනවා Play Store එකෙන් ඒක ඩවුන්ලෝඩ් කරගන්න විදිය ගැන. ඉතින් මේකෙදි මම තව ඒකේ සුපිරිම ස්පෙෂල් ෆීචර්ස් ගැන තමයි මේකෙන් මම ඔයාලට කියා දෙන්න යන්නේ. ඉතින් මම InShot කියලා මෙතන තියෙන ඇප් එකට ඒකට මම InShot ඇප් එකට යනවා. ගියාට පස්සේ අපිට මේක ඇත්තටම ප්‍රී යූස් කරන්න පුළුවන් තියෙන සුපිරිම ඇප් එකක්. මේකේ වෝටර්මාක් වත් නැහැ. වෝටර්මාක් එක අපිට තිබ්බත් රිමූව් කරන්න පුළුවන්. කිසිම කෝඩින් නොලෙජ් එකක්වත් ඕනේ. නිකන් එක ක්ලික් එකකින් එක ජස්ට් ක්ලික් එකකින් අපිට පුළුවන් මේකේ තියෙන වෝටර්මාක් එක රිමූව් කරන්න. ඉතින් මෙතන වීඩියෝ කියන එක ඔබන්න. ඊට පස්සේ මම මේ කලින් වීඩියෝ හදපු ටික මෙතන යටින් පෙන්නන්නේ නිව් කියන එක ඔබලා ඔයාලා අලුතෙන් ස්ටාර්ට් කරන්න ඕනේ. ඊට පස්සේ මම මගේ තියෙන ඔයගලන්ට පුළුවන් ඕන තරම් වීඩියෝ මෙතන වීඩියෝ එකක් ක්ලික් කරලා ඒක ඊට පස්සේ හරි ලකුණ ටික් එක දීලා ඊට පස්සේ green color තියෙන මේ හරි ලකුණ උඩ පස්සේ වීඩියෝ එක එනවා ඔයාලගේ කියන්නේ ඇප් එක කියන්නේ අපිට එඩිට් කරන්න පුළුවන්. මෙතන මම ඇත්තටම දැන් මෙහෙමයි මේකේ අපිට පුළුවන් මේ ඇප් එකෙන් අපිට TikTok වීඩියෝස් YouTube වීඩියෝස් ඒගොල්ලන්ට ඕනි resolution එකට අනුව අපිට මේ වීඩියෝ එකේ size එක adjust කරන්න. ඉතින් මෙතන තියෙනවා canvas කියලා එකක්. එතනින් අපිට පුළුවන් Instagram ඕන Instagram එකේ size එක ඊට පස්සේ TikTok ඕන TikTok එකේ size එක එක frame sizes තියෙනවා 16 to 9 කියන frame size එක තමයි අපි YouTube වීඩියෝ වලට use කරන්නේ. ඒක තමම setup කරලා තියෙන. දැන් මම Instagram කරොත් ඔයාලට පේනවා size එක වෙනස්. එතකොට වීඩියෝ එක වෙනස් විදිහට set වෙන්නේ. YouTube වීඩියෝ මෙහෙම. දැන් අපිට පුළුවන් මේක වෙන zoom in zoom out කරන්න. ඔයාලට පේනවා zoom in zoom out කරන්න පුළුවන් මෙතනින්. හරිද? එතකොට හරිම ලේසියි මේකේ frame size එක adjust කරන්න. ඉතින් ඔයාලා ඒක use කරන්න TikTok නම් මෙහෙම setup වෙන්නේ. එතකොට background එකට ඔයගලන්ට color එකක් මේකෙන්ම හදාගන්න පුළුවන්. ඒක මම කලින් වීඩියෝ එකේදී ඔයාලට පෙන්නලා තියෙනවා. මම YouTube videos දාලා හරි ලකුණ දෙනවා. ඊළඟට මෙතන තියෙනවා music. එතන music එකක් අපිට add කරගත්තා. ඒකේ එතනින් අපිට වීඩියෝ එකක් හදනලා පස්සේ voice record එකක් add කරන්න ඕන නම් මෙතන record කියන එකේ බඩ පස්සේ ඔයාගේ phone එකේ voice record එක මේකට අනුව setup වෙලා ඔයාලට record එක හදලා මේකටම join කරන්න පුළුවන්. ඊළඟට අපි ගත්තා මේකේ track කියලා තියෙනවා. මේ track කියන එකට use කරාට පස්සේ මෙතන my music කියලා තියෙනවා. මම මේ featured කියනම use කරන්න මෙහෙම ඔයාලා කැමති නම් use කරන්න. මේක මං හිතන්නේ සමහරට paid වෙයි. ඔයගලන්ට ගෙවන්න සිද්ධ වෙයි. නමුත් my music එක ඔයාලා YouTube එකෙන් ගන්න YouTube studio එකෙන් ගන්න ඔය copyright free music මේ phone එකට දාගෙන එතනින් ඔයාලට පුළුවන් ඔයාලගේ වීඩියෝ වලට මේ add කරන්න මේ my music එකට ගිහින්. තව effects කියලා තියෙනවා. මේකට නම් ඔයාලා online connection එක තියලා මේක කරන්න. එතකොට ඔයාලට පොඩි පොඩි ඔය alarm clocks ඒවා gun music ඔය වෙඩි තියෙන ඒවා ඒ වගේ ඒවා ඔයාලට effects විදිහට ගන්න පුළුවන්. ඊළඟට මම හිතනවා දැන් ඔයාලට clearly idea එකක් එන්න ඇති ඇත්තටම music කියන feature එක ගැන. ඔයාලට add කරන්න ඕනි තැනකට adjust කරලා ලස්සනට setup කර හැකි එකෙන්. ඊට හරි ලකුණ දුන්නා. ඊළඟට stickers ගැන මම කලින් වීඩියෝ එකේදී පැහැදිලි කරා. ඒක ඔයාලට simple දෙයක්. මෙතන ඕන තරම් ලස්සන stickers තියෙනවා. මෙහෙම ඔබලා අපිට ඕන තැනට adjust කරලා තියන්න විතරයි ඕනි. ඊට පස්සේ හරි ලකුණ දුන්නාම adjust වෙනවා. ඉතින් මම මේක දැන් දාන්න sticker එක. ඊළඟට text එක ගැන මම කලින් වීඩියෝ එකේදී පැහැදිලි කරා. මේ text එකක් හදලා ඒකේ අපිට ඕනි features ඕන විදියට design adjust කරන්න පුළුවන්. අපිට පුළුවන් ඕන font size එකකට font එකක් දාලා හදන්න පුළුවන්. තියෙන මේකේ size එක ඊට පස්සේ letter එකක් අතර තියෙන gap එක අපිට වෙනස් කරන්න පුළුවන්. හරිද? මෙහෙම ගොඩාක් features තියෙනවා. transition add කරන්න පුළුවන්. හරිද? ඒක ඔයාලා කලින් වීඩියෝ එක බලන්න. ඒකෙන් ඔයාලට ලොකු idea එකක් ගන්න පුළුවන්. මේ වීඩියෝ එකේ ඇත්තටම මම උගන්වන්න කියන්නේ ඔයගලන්ට කියා දෙන්න බලාපොරොත්තු වෙන්නේ මේ resolution වෙනස් කරන එක music add කරන එක filter කියන එක use කරන විදිහ. මේ filter කියන එක ගත්තාම මේක තමයි මම ඇත්තටම මේ app එක use කරන්න
බලපාන ප්‍රධානම හේතුව. මොකද මේ ෆිල්ටර් කියන එකේ එක එක ಜಾති තියෙනවා. දැන් මම ඇත්තටම ගොඩක් කැමති ෆිල්ටර් එකක් තමයි දැන් මේ ෆිල්ටර් වල අපිට නැචරල් විදිහට යූස් කරේ. මේ නැචරල් මේ ග්‍රීන් කලර් එකත් එක්ක මික්ස් වෙලා ලස්සනට එනවා දැන් මේ වීඩියෝ එකට අනුව. ඊට පස්සේ ස්ටෝරි කියලා තියෙනවා. මෙහෙම අර අපිට එඩිට් කරන්න ඇත්තටම ඕනි කමක් නැහැ ෆිල්ටර් එකක්. අපි කැමති ෆිල්ටර් එකක් සෙට් වුණ ගමන් මේකට වීඩියෝ එක සෙටප් කරන්න තියෙන්නේ. දැන් මේ ඉතුරු ඒවා නම් පේඩ් ඒවා. පේඩ් ඒවා අපිට ගන්න ඉතින් සල්ලි ගෙවන්න වෙනවා. නමුත් මේ ඔරිජිනල් එකනේ මේ මුල් තියෙන එක. පස්වර්ඩ් පේනවා මේ අලුත් විදියට වීඩියෝ එක ඇඩ්ජස්ට් වෙලා එනවා. දැන් අපි ගත්තොත් මෙහෙමයි දැන් මම එඩිට් කරන විදියක් ඔයාලට කියා දෙන්නම්. මේකේ තියෙනවානේ දැන් අපි normally දැන් පරිසරයක දැන් අපි මොකක් traveling channel එකක් කරනවා නම් ඇත්තටම අපිට මම මේ ඔයාලට කියන මම කරන විදිය මේකේ තියෙනවා ඔයාලට පේනවා මේක අපිට පුළුවන් වීඩියෝ එක අර ෆිල්ටර් යූස් කරන්න තු ඇඩ්ජස්ට් කියන එකට ගියාම අපිට පුළුවන් one by one මේකේ lightness වැඩි කරන්න ඊළඟට contrast හදන්න පුළුවන් darkness කරලා එහෙම temperature එක high කරන්න පුළුවන් කහ පාට ගතියක් එනවා. එහෙම හැම එකම ඇඩ්ජස්ට් කරලා අපිට පුළුවන් ලස්සනට මේක හදා ගන්න. ඔයාලට පේනවා මේකෙන් මාර ඇඩ්ජස්ට්මන්ට් එකක් තියෙනවා. ඉතින් මම මේ නැචරල් වීඩියෝ එකක් හදන විදිය ගත්තාම ඊට කලින් පොඩ්ඩක් ඉන්න මම මේකේ මේ අපිට මේකේ මියුසික් එක මම අඩු කරලා ඉන්න. මොකද නැත්තම් වීඩියෝ එක ප්ලේ වෙනකොට ඒක කේස් එකක් වෙනවා. හරි. ෆිල්ටර් එකට ආවට පස්සේ ඔයාලා සවුන්ඩ් එක එහෙම අඩු කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයාලට සවුන්ඩ් එක ඒ විදිහට යූස් කරන්න මම මේ වීඩියෝ එක හදන්න මට ලේසි වෙන්න තමයි ඒක අඩු කරේ. කියන්නේ මට මේ මම කතා කරන එකත් එක්ක මගේ වොයිස් රෙකෝඩ් එක ෆෝන් එකේ වොයිස් රෙකෝඩ් එකයි මේ වීඩියෝ එකේ සවුන්ඩ් එකත් මික්ස් වීමක් වෙයි කියලා තමයි මම වොයිස් එක අඩු කරේ. ඊළඟට දැන් මේක අපි ගත්තොත් දැන් හිතන්න මේ හරියේ saturation කියන එකෙන් ඇත්තටම green color හරි ලස්සන මේ කලර්ස් ගත්ත එක. දැන් මේ කූඹි ටික ඔයාලට පේනවා මේ saturation එකෙන් එන color එක. අර ගහේ බැඳලා තියෙන පාසි වගේ එතන තියෙන color එකත් එක්ක මේ ටික හරිම ලස්සනට එනවා මේ වීඩියෝ එක. ඔයාලට පේනවා ඇති. ඒක හරියට matching වෙලා ලස්සනට එනවා ඒ කොටස. ඉතින් මම ඔයාලට කියන්නේ මේ saturation effect එක හරිම ලස්සනයි මේ පරිසරයේ කොළ පාට ඒ natural color එක ගන්න මේ saturation එක යූස් කරන්න. ඊළඟට මෙතන මේ හැම එකම ඔයගලන් යූස් කරලා බලන්න ඇත්තටම මාරම ලස්සනට වීඩියෝ එක එඩිට් කරගත්ත හැකි. මේ sharpen කියන එකෙන් හරියට අර margin ඔයාලගේ මොකක් හරි margin එකක් හරියට specific වෙලා එනවා. දැන් අපි ගත්තොත් මම stop කරලා පෙන්නන්න. දැන් අපි මේ හරිය අරගෙන බලමු. ඔයාලට පේනවා මේක මේ margin හරියට clear වෙනවා. තවන්නේ පොඩ්ඩක් මේ sharpen එක වැඩි කරාම ඇති මේ ගොඩක් වැඩි කරන්න ඕනේ නැහැ. ඊළඟට හරිය ලකුණු දෙන්න. ඊට පස්සේ මෙහෙමයි දැන් ෆිල්ටර් කියන එක ඇත්තටම ඔයාලට අවබෝධයක් එන්න නැති එකේ ඒක යූස් කරන විදිය. දැන් ඉෆෙක්ට්ස් වලින් ඔයනත් ඉෆෙක්ට්ස් උනක් තියෙනවා මේකේ අර අමුතු ඉෆෙක්ට්ස් තියෙනවා නිකන් අර ඔයාලට පේනවා නිකන් අර ලස්සනට අර ඔයාලට තේරෙනවද දන්නේ එක එක විදියට යූස් කරනවා එක ඉෆෙක්ට්ස්. මෙතන තියෙනවා මිරර් ඉෆෙක්ට්ස් කියලා අර දෙපැත්තටම සමාන විදියට බලන්න දැන් අර මිරර් ඉෆෙක්ට්ස් එකෙන් වැඩ කරන විදිය ඔයාලට පේනවා ඒක ජොයින් වෙන ලස්සන ඒ මිරර් ඉෆෙක්ට්ස් එක. ඉතින් ඒවා ඔයාලට පුළුවන් යූස් කරන්න අමුතු ටෙක්නික්. ඉතින් මේවා ඔයාලට පේනවා ඒවා සෙටප් වෙන විදිය. හරි. ඉතින් මම normal original එකම දීලා හරි දෙනවා. ඉතින් ඊළඟට අපි ගත්තොත් trim එක ගැන ඔයගලන් දන්නවා. trim එක කියන තැනදී අපිට වීඩියෝ එකේ අඩු කරන්න පුළුවන්. එහෙම ඕන තැනට සෙට් කරලා හදන්න පුළුවන්. ස්ප්ලිට් කියන එක වීඩියෝ එක කට් කරන්න පුළුවන්. දැන් මට මේ එතනින් වීඩියෝ එකට කට් කරන්න ඕනේ නම් ස්ප්ලිට් එක බෝ ගමන් මෙතනින් කට් වෙනවා. ඊට පස්සේ මට මේක ඔබලා ඒකේ කොටස මට පුළුවන් ඩිලීට් කරලා අයින් කරන්න. මේ ස්ප්ලිට් එකෙන් අපිට අතර මැද ওই නම් කොටස් දෙකකින් මෙහෙම ක්‍රොප් කඩලා මෙතන මැද කොටස ඩිලීට් කරන්න පුළුවන්. එහෙම මේ ස්පෙસિෆික් වෙලා තියෙනවා ස්ප්ලිට් එක. බෑග්ග්‍රවුන්ඩ් එක ගැන මම කලින් වීඩියෝ එකදී කිව්වා. ඒක හරියට ලේසි. ඒකේ ගොඩාක් ෆීචර්ස් තියෙනවා බෑග්ග්‍රවුන්ඩ් එකට යූස් කරන්න පුළුවන්. මෙහෙම කෝණ කලර් එකක් දාලා අපිට බෑග්ග්‍රවුන්ඩ් දුන්නේ නැහැ. ඒකේ මෙහෙම මික්සිං කලර්ස් උනක් තියෙනවා. නැත්නම් අපිට බෑග්ග්‍රවුන්ඩ් එක මේකෙම තියෙන එක බ්ලර් කරලා ගන්න පුළුවන්. හරිද? එහෙම තමයි ඒක සෙටප් වෙන්නේ. ඊට පස්සේ දැන් මම මෙහෙම හැදුවා. ඊළඟට මේ මෙතන ඉන්ෂොට් කියලා වෝටර්මාර්ක් එකේ බොඩ පස්සේ ප්‍රී රිමූව් කියන එකේ බොගාම මේක ප්‍රී රිමූව් වෙනවා. ඒ කියන්නේ හිතන්න එපා.
ඊළඟට ස්පීඩ් වීඩියෝ එකේ ස්පීඩ් එක ගැන මම කලින් වීඩියෝ එකේදී පැහැදිලි කරා. ඒකත් මෙහෙමයි බෝගම වීඩියෝ එකේ ස්පීඩ් අප් වෙනවා. කලින්ට වඩා වේගෙන් වීඩියෝ එක යනවා. ඔයාලට පේනවනේ. ඊළඟට වීඩියෝ එක ඩ්‍රොප් කරන්න පුළුවන්. ඩ්‍රොප් එක කලින් වගේම තමයි ඒ කියන්නේ මෙහෙම ඩ්‍රොප් කරලා හදන්න පුළුවන්. නැත්නම් රෙසොලූෂන් සෙට් කරන්න පුළුවන් YouTube TikTok ඒ ආධාරයෙන්. එයාම පුළුවන් තරම් ස්පීඩ්ලි වීඩියෝ එක හදන්න අයිඩියා කරා. මොකද නැත්තම් කට්ටියට ඒ කියන්නේ මෙහෙමනේ ඉතින් ගොඩක් වෙලා බලනකොට බෝරින් වෙයිද දන්නෙත් නැහැනේ. නමුත් මගේ වීඩියෝස් මම හිතන්නේ බෝරින් වෙයි කියලා. මගේ සාමාන්‍යයෙන් full time බලන ගොඩක් අය. මොකද ඇත්තට මම හොඳ এডুকেෂනල් කන්ටෙන්ට් එකක් තියෙන වීඩියෝස් දාන හින්දා. හරි. ඊළඟට මේ මම ඔයාලට කියා දෙන්න ඕනේ මේ රොටේට් එක ගැන ඒගොල්ලන්ට කියා දෙන්න දෙයක් නැහැ. මේක මේ අපිට වීඩියෝ එක රොටේට් කරලා හදා ගන්න පුළුවන්. ඊළඟට මේ ෆ්ලිප් කියන එකෙන් අපිට පුළුවන් වීඩියෝ එක දෙපැත්තට චේන්ජ් කරන්න. මේ පැත්ත තියෙනක මේ පැත්තට චේන්ජ් වෙනවා එච්චරයි. පොඩි දෙයක් මේ ප්‍රීස් කියන ඉෆෙක්ට් එක ඇත්තටම ගොඩක් වැදගත් ඉෆෙක්ටිව්. මොකද මේකෙන් අපිට පුළුවන් දැන් වීඩියෝ එකේ මේ හරියේ ප්ලේ වෙන කොටස එක පාට ගල් කරන්න පුළුවන්. ගල් කියනවා කියන්නේ එක පාට ස්ටොප් කරලා ඒකේ කැප්චර්ඩ් එක ෆොටෝ එකක් අරගෙන ඒක ස්ටොප් වෙනවා. දැන් මම ප්‍රීස් එබුව ගමන් මෙතන පොඩි ක්ලිප් එකක් යනවා. දැන් මම ප්ලේ කරලා පෙන්නන්නම්. මෙහෙම යනවා. එක පාට එක ඉමේජ් එක ඉමේජ් එකක් වැදිලා ඒක ආයෙ ප්ලේ වෙන්න ගන්නවා. මේ ප්‍රීස් කියන්නේ නිකන් සාමාන්‍ය අපි කියන්නේ ප්‍රීස් කරනවා කියන්නේ මොකක් හරි දෙයක් හයි ටෙම්පරේචර් එකට දාලා ඒක මේ තියනවා වගේ දෙයක්. ඒ ප්‍රීස් ඉෆෙක්ට් එක ඒක. ඉතින් මම හිතනවා ඔයාලා ගොඩ ආයි කියන්නේ ඊට කලින් කියන්න ඕනේ දැන් එක්කෙනෙක් මට එදා කලින් වීඩියෝ එකට කමෙන්ට් එකක් දාලා ඇහුවා අයියේ මේක අප්ලෝඩ් කරනකොට කැමති රෙසොලූෂන් එක අප්ලෝඩ් කරන්න කොහොමද කියලා. ඒක කියන්න ඕනේ. වෙලාවට මතක් වුණේ මෙතන සේව් කියන එක උඩ තියෙනවා. ඒකේ බොට පස්සේ ආයෙ සේව් දෙන්න. දුන්නට පස්සේ ඔයාලට පුළුවන් 1080p 720p ඕ මේ කැමති පික්සල් ගානක් දෙන්න. සාමාන්‍ය මේක තමයි මම රෙකමන්ඩ් කරන්නේ. දුන්නට පස්සේ මෙතන කන්වර්ට් වෙනවා. ඒක මෙහෙමයි. දැන් සේව් දුන්නා. ආයෙ සේව් දුන්නා. මෙතන රෙසොලූෂන් හදන්න පුළුවන්. මම උඩම එක තමයි ක්වොලිටි එක හොඳම YouTube වීඩියෝ හොඳටම ක්වොලිටි කරනවා. ඊට පස්සේ දෙවෙනි එකත් හොඳටම ක්වොලිටි තියෙනවා. අවුලක් වෙන්නේ නැහැ. මෙතන කස්ටමයිස් කියන එකට ගිහින් අපිට පුළුවන් මෙතනින් උනත් මේ පික්සල් ගාන රෙසොලූෂන් එක හදාගන්න. නමුත් මම ඔයාලට රෙකමන්ඩ් කරන්නේ මේ උඩම තියෙන 1080p වීඩියෝ සෙටිං එක දුන්නට පස්සේ මෙයාලා මේක වීඩියෝ එක ක්‍රියේට් කරනවා කන්වර්ට් වීඩියෝ. මේක පොඩි වෙලාවක් ඇතුළත 100%ම පිරෙනවා. සාමාන්‍යයෙන් අපි ප්‍රීමියර් ප්‍රෝ ආෆ්ටර් ඉෆෙක්ට් ප්‍රීමියර් ප්‍රෝ වගේ එකක වීඩියෝ එක ක්‍රියේට් වෙන්න වෙලා යනවනේ සාමාන්‍යයෙන්. මේක ඊට වඩා ස්පීඩ් ඇත්තටම. මෙහෙම වටවට ගාලා මේක ස්පීඩ් අප් වෙනවා. හැදෙලා ඉවර වෙනවා. ඊට පස්සේ වීඩියෝ එක මෙතන others කියන හරියේ මේ මෙතන මෙන්න මේ හරියේ save කියලායි ඒක දුන්න ගම ඔයාලගේ වීඩියෝ එක ඔයාලගේ වීඩියෝ ෆෝන් එකේ ස්ටෝරේජ් එකට save වෙනවා. ඉතින් ඔයාලා එහෙම කරන්න කරාට පස්සේ ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක ගන්න අරගෙන ඔයාලා YouTube එකේ අප්ලෝඩ් කරන්න. ඉතින් මම හිතනවා මම YouTube වීඩියෝ හදන්න පුළුවන් හොඳ ඇප් එකක් ගැන හොඳ රිවිව් ටිකක් මේ වීඩියෝ දෙක හරහා කරා. ඔයාලා ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා හිතනවා. ඉතින් වීඩියෝ එක අනිවාර්යෙන් හොඳයි නම් like කරන්න, share කරන්න, comment කරන්න වගේ අදහස් තව මොනවා වගේ වීඩියෝස් දී ඉස්සරහට ඕනි කියලා comment කරන්න. බොහොම ස්තුතියි මගේ වීඩියෝත් එක්ක එකතු වුණාට.